ඔන්න අපි 2021 පළවෙනි කැම්පින් අත්දැකීම ගන්න යන්නේ. අපිත් එක්ක ඉන්න අපේ කැම්පින් අත්දැකීම බලන්න. අපි නැගිටගෙන එන්නේ මේක තමයි අපේ කුඩාරමේ ඇතුළ ඉන්න අපේ ජෙරමින්න ඩකින්න බඩුවේ වත් සමහර ඒවා ඇතුලේ තියෙන මැට්‍රස් එකේ පොඩ්ඩක් හොලනොත් අඩුයි වගේ අවුලක් නැහැ ඉතින් උනන් ටිකක් ගහගන්න පුළුවන් නේ අද මෙනු එක කොත්තු කියලා ආරංචියක් තියෙනවා වැයි දන්නේ බල ඊ ආප්ප හැදුවා තාම නම් ආප්පයක් නම් කාගෙන වරු ගියා අද ට්‍රයි එකක් දෙනවා ඒකත් කන්න ආප්ප තියනාලු තියන්න පුළුවන් ගේමක් නැති ඔන්න කට්ටිය උදේම නැගිටගෙන එනවා තාම සමහර අය නිදි ඇතුළේ ඔව් චාර්ජරයක් නැති වෙලා ඒ ඇස්සේ මේ ඔන්න අපේ පිස්සගේ පලාමල්ල පෙන්වන්න යන්නේ අපේ කැම්ප් එක. ගිටාර් තියෙනවා. බෆල් තියෙනවා. පර්කෂන්ස් තියෙනවා. මේක නැති දෙයක් නැහැ. කෑම විතරයි අඩු. ඔන්න ඉතින් ඒ වගේම කරන්ට් වයර්, ජෙනරේටර් වයර් ඒවත් තියෙනවා. මයික් ස්ටෑන්ඩ්, ගිටාර් ස්ටෑන්ඩ් මේකේ සෑහෙන දෙයක් තියෙනවා මේ තමයි අපි නිදින එයා බෙඩ්ස් දෙක අතරයට කණ්ඩ කට්ටියක් කොත්තු ලෑස්ති කරනවා අනිත් කට්ටිය සවුන්ඩ් බැලන්ස් කරනවා සිංදු කියලා ෆන් එකක් ගන්න බලමු මොකද වෙන්නේ කියලා කොක්ටේල් උත් දාලා කොත්තු කණ්ඩ කට්ටිය කොත්තු ලෑස්ති කරනවා ඒ ඇස්සේ බිත්තර රොටි දාලා සොසේජස් බදිනවා සිින්දු ගෑන්ඩ බෑන්ඩ එකත් ලැස්සිලා ඉන්නේ රොටි කපනවා
ඉතින් දුක යන්න දවස් හතක් හිටියා මේ අපේ අන්තිම නයිට් එක සොන්චීනවල. නෑ සින්දු කියන්නත් කට්ටිය ලෑස්ති කරලා තියෙන්නේ. අපේ සෙට් එක පෙන්වන්න ඕගොල්ලන්ට. අපිත් එක මේ පාර සොන්චීන ආපු මෙන්න වගේම හෙඩ් චෙෆ් රොෂාන් අයියා, දුලා මාළු දානවා මස්. මේ අදර මොකද්ද මේ පාස්තා එක? රෑ හදන පාස්තා එක? පාස්තා පුත්තිරි මාරි. මොකට අයින් කියන අයම පාස්තා පුත්තිරි මාරි. අන්න ඒක තමයි අපි හදන්නේ අද. මම වීණේ වගේන මෙලෝඩියක් දන්නේ. ඒ නිසා පුත්තිරි මාරි කියලා තමයි කිව්වේ මං හිතන්නේ. වැරදි නම් අපි ඒක නිවැරදි කරගමු. ඔන්න අපේ දැන. ඔන්න එහෙනම් අවසාන රාත්‍රියේ සෙලිබ්‍රේෂන් එක. රොෂාන් අයියේ මොනවද කියන්න තියෙනවද? අපේ පෙස්තා උල්ටිමෝ ජෝර්නෝ, අපේ වකන්ස ෆිනාලේ. අද විශේෂ ගායකෙක් ඉන්නවා. තකහණිය මගෙන් ගිහිල්ලා ආපහු ගෙනාපු මේ අද සින්දු 35ක් කියන්න ඉන්නේ විශේෂ ගායකෙක්. අපි නුවරින් ගෙනාවේ. වකන්ස ඇවිල්ලා මගදී ගියා, ආයේ ආවා සින්දු 35ක් ප්‍රැක්ටිස් කරලා. දැන් මම අද සින්දු කීයක් කියනවා? 2යි. අත්තව සින්දු කියන්න තව ඉන්නවා. ඔව්, මේ අපේ බාස්කට්බෝල් ටීම් එකේ කට්ටියත් ඇවිල්ලා ඉන්නවා. සද්ද පරිපාලක ඒ වගේම මේ කැම පරීක්ෂකනේ, රස පරීක්ෂක. හරි මචන් රස පරීක්ෂක. එයාත් ඉන්න චෙප් සුපුරුදු රාජකාරිය බාරගත්ත චෙප් නන්දෝ. අපේ සහෝදරයා අයුතෝ වජිර අයියත් ඉන්නවා. එහෙනම් අපේ අනිවාර්යෙන්ම මේ ටුවර් එකේ සෑහෙන්න මහන්සි වුණා. අපේ අර පටන් ගැම්මේ තිබ්බ ලස්සන කැම්ප් වල නෑ රෙදි එමත් දෙල්ලලා එහෙට මෙහෙට වෙලා. හැබැයි ඉතින් යනකොට මේ ඔක්කොම අපි ඇස් කරලා යන්නේ. මේ අපිට ඩියාප්ප, ආප්ප, කොත්තු රොටි, කිරිබත්, පොල් රොටි, තමනාද අක්කගෙනාවේ අර කැම ෆුල් දෝසි, කිරි ටොපි. හැම එකෙන්ම සංගහ කරපු කට්ටිය අපේම කට්ටිය. වැඩියෙන්ම ගෑවේ මෙයානන් නෙමේ. යන්න මේ යන්න මේ. මෙයාවත් පොඩ්ඩක් බලන්න ඕන. මේන් මුන් අපේ අනිත් සෙට් එකක් පෙන්නවා. ඇනියන්ටිවත් විශේෂයෙන් පෙන්නන්න බෑ. ඇනියන්ටිත් ඉන්නවා. ඔන්න ඇනියන්ටිත් ඉන්නවා. Na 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 na
Yeah.
වින්නේ වාදෝ වින්නේ වින්නේ වාදෝ